දවසට ප්‍රශ්නයක් කෙමිස්ට්‍රි. දවසට ප්‍රශ්නයක් කෙමිස්ට්‍රි වැඩසටහන් මාලාවේදී ඔයා අදත් එකතු වෙන්නේ තුන්වෙනි ප්‍රශ්නයත් එක්ක. ඉතින් මේ වෙද්දී ඔයා දවස් දෙකක් ඔස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා රසායන විද්‍යා විෂය නිර්දේශයේ බොහෝ කරුණු වලට අදාළ කොටස් එකින් එක ඉගෙන ගනිමින් පවතින්නේ. ඉතින් දැන් බලමු මොකක්ද අපිට මේ තුන්වෙනි දවසේදී තුන්වෙනි ප්‍රශ්නයේ විදියට ඔයාලට ලැබිලා තියෙන්නේ කියලා. මොකද තුන්වෙනි ප්‍රශ්නේ වෙන්නේ ඔයාලට ඔක්සිජන් න්‍යෂ්ටියක ආරෝපණය වනුයේ. ඔක්සිජන් න්‍යෂ්ටියක ආරෝපණය වනුයේ. හරි. ප්‍රශ්නේ යන්න කලින් මුලින්ම බලමු අපි න්‍යෂ්ටිය තුළ මොනවද තියෙන්නේ. මොකද න්‍යෂ්ටිය තුළ ස්ථායාංශ විදියට ප්‍රෝටෝන සහ නියුට්‍රෝන තියෙනවා. මෙන්න මේ ප්‍රෝටෝනයි නියුට්‍රෝන වලිනුයි නියුට්‍රෝන කියන්නේ ආරෝපණයක් නොමැති උදාසීන අංශු වර්ගයක්. එතකොට ආරෝපණයක් තියෙන අංශුව ප්‍රෝටෝන. දැන් ඔයා දැනගන්න ඕනේ එතනදී ප්‍රෝටෝනයක ආරෝපණය මොකක්ද? උදේ ප්‍රෝටෝනයක ආරෝපණය 1.6.2 වතාවක් 10^19යි කුලෝම්. එහෙනම් දැන් බලමු ඔක්සිජන්ගේ න්‍යෂ්ටියේ ප්‍රෝටෝන කීයක් තියෙනවද කියලා. ඔක්සිජන්ගේ පරමාණු ක්‍රමාංකය 8යි. උදේ පරමාණු ක්‍රමාංකය කියන්නේ උදාසීන පරමාණුක න්‍යෂ්ටියේ තියෙන ප්‍රෝටෝන ගණන. එහෙනම් ඔයා දන්නවා ඔක්සිජන්ගේ පරමාණු ක්‍රමාංකය 8යි කියන්නේ ඔක්සිජන්ගේ න්‍යෂ්ටියේ ප්‍රෝටෝන 8ක් තියෙනවා. එහෙනම් දැන් මම මීට චුට්ට වෙලාවකට කලින් කිව්වා ඔක්සිජන්ගේ න්‍යෂ්ටියේ ඇති ප්‍රෝටෝනයක ආරෝපණය 1.6.2 වතාවක් 10^19යි කුලම්. මෙන්න න්‍යෂ්ටියක ප්‍රෝටෝන 8ක් ඉන්නවා ඔක්සිජන්ගේ. එහෙනම් ඒ 1.6.2 වතාවක් 10^19 ඔයා 8ෙන් වැඩි කරාම ඔයාට එනවා ඔක්සිජන්ගේ න්‍යෂ්ටික ආරෝපණය. එහෙනම් ඔක්සිජන්ගේ න්‍යෂ්ටික ආරෝපණය 12.816 වතාවක් 10^19යි කුලෝම් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහටම පුතේ ඔයාට ඕනෑම න්‍යෂ්ටියක තියෙන ආරෝපණය හොයන්න පුළුවන්. ඔයා කරන්න ඕනේ මොකද්ද? එයාගේ පරමාණුක ක්‍රමාංකය ප්‍රෝටෝන එකක ආරෝපණයෙන් වැඩි කරන්න. ඉතින් පුතේ දවසේ ප්‍රශ්නයක් වැඩසටහන් මාලාවේ තුන්වෙනි ප්‍රශ්නය එතනින් අවසానයි. හෙටත් හතරවෙනි ප්‍රශ්නයත් එක්ක අපි ඕගොල්ලෝ සමගින් එකතු වෙනවා. එහෙනම් ඔබ සැමටම ආයුබෝවන්. හෙටත් අපිත් එක්ක එකතු වෙන්න ඔබේ සීල සැබෑ කරගන්න ඔබ සැබෑ වන සීන අතරට එක්වන්න. ඔබ සැබෑ වන සීන අතරට එන්න මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න.